තෙල් සම්පතින් පොහොසත් රාජ්‍යයක් වන ඇංගෝලාව දකුණු අත්ලාන්තික් සාගරයට මායිම්ව නැමීබියාව සහ කොංගෝ අතර පිහිටා ඇති දකුණු අප්‍රිකානු රාජ්‍යකි. මිලියන 33කට අධික ජනගහනයක් වාසය කරන මෙහි සමස්ත භූමි ප්‍රමාණය වර්ග කිලෝමීටර 12,46,700කි. ලුවන්ඩා මෙහි අග නගරයයි. පෘතුගීසි රාජභාෂාව වන අතර කතෝලික දහම ප්‍රධාන ආගම වේ. ඔවිම්බුන්ඩු, කිම්බුන්ඩු, බැකොන්ගෝ මෙස්ටිකෝ වැනි ජනකණ්ඩායම් කිහිපයක්ම මෙහි දැකිය හැකිය. ඇංගෝලියන් ආර්ථිකයේ ප්‍රමුඛයා වන්නේ තෙල් නිෂ්පාදනයයි. ඛනිජ තෙල්, දියමන්ති, යකඩ, ෆොස්ෆේට්, යුරේනියම්, රත්රන්, සිමෙන්ති, දුම්කොළ, මත්ස්‍ය වැනි කර්මාන්තයන් තුළ නියැලෙන රාජ්‍යකි. ඇංගෝලාවේ සෞඛ්‍ය තත්ත්වය වෙත අවධානය යොමු කිරීමේදී HIV AIDS, ක්ෂය රෝගය, කොලරාව, මැලේරියාව වැනි රෝගවල තර්ජනය බහුලව දැකිය හැකිය. ලොව ඉහළම ලදරු මරණ අනුපාතයක් සහ අඩුම ආයු අපේක්ෂාවක් සහිත රටවලින් දෙකකි. මෙරට අධ්‍යාපනය අනිවාර්ය අංගයක් වන අතර වසර 8ක් යනතුරු නොමිලේ අධ්‍යාපනය ලබා දේ. නමුත් ප්‍රමාණවත් පාසල් නොමැතිවීම, ගුරුවරුන්ගේ හා සම්පත්වල හිඟ බව නිසා සැලකිය යුතු ළමුන් ප්‍රමාණයක් පාසල් අධ්‍යාපනය නොලබයි. විරැකියාව ප්‍රබල බැවින් බොහෝ ග්‍රාමීය ප්‍රදේශයන්හි දරිද්‍රතාවය ප්‍රබලව දැකිය හැකිය. ජනගහනයෙන් වැඩි කොටසකට කෘෂිකර්මාන්තයේ ජීවනෝපාය වුවද ආහාරවලින් අඩකටත් වඩා ආනයනය සිදු කරයි. ඇංගෝලාවේ ප්‍රධාන භෝගයන් ලෙස මඤ්ඤොක්කා, බඩිරිඟු, බෝංචි, අල, බතල, සෝයා කෙසෙල්, කෝපි සහ පළතුරු වැනි භෝග වගා කරයි. මියගිය මුතුන් මිත්තන් ඇදහීම සාම්ප්‍රදායික ඇංගෝලියන් වරුන් තුළ ප්‍රධානවම ඇති විශ්වාසයකි. එහිදී මොවුන් සත්ව බිලි පූජාවන්ද සිදු කරයි. අතිශයින්ම ආගන්තුක සත්කාරයට ලැබි ජනකොටසක් වන මොවුන් නිවෙස් තුළ මිතුරන් හා ප්‍රදේශවාසීන් සමග විනෝදයෙන් කල් ගෙවයි. බඩිරිඟු, සෝගම්, මඤ්ඤොක්කා ප්‍රධාන ආහාර ලෙස එක් කරගනී. ලුණු ඇංගෝලාව තුළ ඉතාමත් මිල අධික නිෂ්පාදනයක් ලෙස දැකිය හැකිය. සාම්ප්‍රදායික උත්සවවලදී මෙරට ග්‍රාමීය කාන්තාවන් බතික් වලින් සකසන ලද පැනෝස් නම් වස්ත්‍ර වලින් සැරසේ. වලලු, පබලු, මාල වැනි ආභරණද එළවලු තන්තු වලින් සකසන ලද ඒප්‍රන් හා ඉඟටිය සරසන ආභරණද සැරසිලි වශයෙන් එක් කරගනී. වර්තමානය නම් බොහෝ තරුණ පිරිස් බටහිර ආරට නැඹුරුව ඩෙනිම් හා ටී-ෂර්ට් වලින් සැරසී මෙම උත්සව සඳහා පැමිණේ. කෙසේ නමුත් ඉතා දුප්පත්කමින් බැටකන ඇංගෝලාවේ සංවර්ධනයට විවිධ රටවලින් හා සංගම් වලින් මේ වන විටත් ආධාර ලැබෙන අතර ඒ සාර්ථක ආයෝජනයක් වනු ඇතැයි එරට රජය විශ්වාස කරයි.